ඔන්න ඉතින් දවස් 5 කතාව මේක වීඩියෝ එක රෙකෝඩ් කරන දවස් ටික නම් දැන් සෑහෙන දවසකට කලින් සෑහෙන දවස් දෙකකට විතර කලින් තමයි ඉවර කරේ. මම වීඩියෝ එක එඩිට් කරන්න ගන්නේ දෙවැනි මාසේ 28 වෙනිදා. කියන්නේ 2023 දෙවැනි මාසේ 28 වෙනිදා. vlog වීඩියෝ බ්ලොග් එකක් විදිහට තමයි මම මෙතන අදහස් කරන්නේ. හරිද වැරදිද කියන එක ඔයාලා තීරණය කරන්න කමෙන්ට් එක උත් දාන්න ඒකන. ඉතින් මෙතන ගොඩක් තැන් මගේ ඇරලා ඇති. මොකද මේ අපි නැවතිලා කරන පොඩි ප්‍රශ්නයක් නිසා එතන වීඩියෝ වලට වුණු දෙයක්වත් නැහැ. ඒ ටික නෑ කියලා කමක් නැහැ. ඊටු ටික අපි කොහොම හරි සෙට් කරගෙන තියා. අපි ඉතින් ගිහින් බලමු මොකද උනේ මේ දවස් 5 දී කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔන්න ගයිස් අද අපි ඇවිල්ලා ඉන්නවා නුවර එළිය පැත්තට. මම හිතන්නේ අපි ගංගේ වාඩිය කරපු වීලොග් එකට පස්සේ කරන දෙවෙනි වීලොග් එක. ඉතින් අපි ගිහින් බලමු අද කොහෙටද යන්නේ කියලා පොඩි වැඩකටත් එක්ක ආවේ. ඉතින් ඔන්න අපි පළවෙනි දවසේ මේ විදිහට පටන් ගන්නවා කියන දැනටම අපි ගමනේ 4න් 3ක් විතර ඉවර කරලා අපි යන්නේ අල්පයින් හොටෙල් එකට. ඉතින් මම වෑන් එකේ පිටිපස්සේ තමයි මේ කොටස වීඩියෝ කරන්නේ. ඉතින් පොඩි ගැස්සීමක් පොඩි ගන්න ලොකු ගැස්සීමක් වගේම අපේ සද්ද ගොඩක් තියා. ඉතින් ඒකම පොඩ්ඩක් මේ කරලා තමයි මේ හදලා තියෙන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එක ඉස්සරහට. සෝම් ෆිල්ම් එක ගාපු හරියට කියලා මට පොඩි සැකයක් තියෙනවා. කවුරු හරි මේ පැත්තේ ඉන්න කෙනෙක් දන්න කෙනෙක් නම් කමෙන්ට් එකක් දාන්න බලන්න ෆිල්ම් එක ගාපු පැත්තද කියලා. මට හිතෙනවා නිකමට ඒ වගේ මේ හරි වන්ද මේ වගේ ලොකු කොටසක් පව් කරන ඉතින් බලමු. මට හිතෙනවා ඒ හරි කියලා කවුරු දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න බලන්න. ඉතින් ඔන්න ගයිස් අපි ප්‍රෝග්‍රෑම් එක කරන හොටෙල් එක මෙතන තියෙන්නේ. ඉතින් අපි ගිහින් බලමු. අපේ සෙට් එක ඉන්නවා එතන. හොඳ පින්නක් තියෙනවා. මීදුමක් තියෙනවා. zoom කරොත් පැහැදිලි වෙයිද දන්නේ නැහැ. zoom out කරොත් හොඳයි වගේ පේන්නේ නැහැ මට මෙලොව. ඉතින් මෙන්න මේ වගේ ලොකේෂන් එක තමයි අපේ ප්‍රෝග්‍රෑම් එක කරන්න අපි දවස් 5ම. තව දවස් 3ක් තියෙනවා. ඉතින් අපි හවසට ගොඩක් ඇවිදින්න යන්න තීරණය කරලා තියෙනවා. ඉතින් අපි බලමු අවශ්‍යද මොකද වෙන්නේ කියලා. එහෙනම් අපි යම් බලන්න ඉස්සරහට. හොටෙල් එක ඇතුළ නම් මම ගත්තේ නැහැ. අපි සෙට් එකේ ඉන්න පැත්තට යමු. ඉතින් මේ තමයි හොටෙල් එකේ ෆ්‍රොන්ට් සයිඩ් එක. ඇල්පයින් හොටෙල් එක නුවර එළිය ග්‍රෙගරි පාර්ක් එක ගාව තමයි තියෙන්නේ. ඉතින් අපි කතා කරමු ඊළඟ ෂොට් එකේදී මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පළවෙනි දවසේ ඉවරනවා පෙන්වන්න මට විදියක් නැහැ. මොකද පළවෙනි දවසේ ඉවර වුණේ එච්චර හොඳ විදියක් නෑ. මොකද ඒ කියන්නේ මේ අපේ දවස ඉවර වුණාට හොඳට අපිට ඒ කියන්නේ නවතින තැනක් හොයාගන්න එහෙම ලොකු ප්‍රශ්නයක් තිබ්බා. ඒ වගේම ඒ තැනක් පොඩි ප්‍රශ්නයක් තිබ්බා. ඉතින් ඒ දේවල් එක්ක ඒ තැන වීඩියෝ ටික නෑ මං ආව. ඉතින් අපිට කතා කරන්න වෙන්නේ වීඩියෝ එකේ දෙවෙනි දවසේ මම මේ එඩිට් එකේදී වොයිස් එක දාන කොටස් තමයි මේ විදිහට දාලා තියෙන්නේ. ඉතින් අපි බලමු දෙවෙනි දවසේ ඉඳලා මොකද උනේ කියලා. එතන ඉඳලා කොටස් ටිකක් කරන් තියා. අතන මොකද පළවෙනි තැන මම හිතන දෙයක්ද ඔයාලා විශ්වාස කරනවද නැද්ද කියන්න දන්නේ නැහැ. මමත් එහෙම ලොකුවට කියන්නේ නැහැ. නමුත්
මම සහවේ පිරිස අත්තුඩු දේවල් අතින් කිව්වොත් එතන හොල්මන් ඉන්නවා ඒ වගේ දෙයක් තමයි ගැන්න ඉතින් එතන වීඩියෝ ටික නැහැ මංගාව ඉතින් අපි දෙවැනි දවසිදලා මේ කරපු වැඩ ඇවිදපු තැන් මෙන්න මේ වීඩියෝ ටිකට ගිහිල්ලා බලමු කොහොමද අපේ දවස් ටික ගෙවුනේ කියලා ඉතින් ගයිස් අපේ තුන්වෙනි දවස මේ විදිහට තමයි කරන්නේ මේලයි පොඩි ගැස්සක් තියෙනවා අපි තාම හොටෙල් එක තුල ඉන්නේ ඉතින් අපි යමු අපි නැවතලා ඉන්න තැනට පොඩි ගැස්ස යනවා ඉතින් අපේ ඩ්‍රයිවර් එනකම් මෙතන ෆ්‍රන්ට් ඔෆිස් එකට වෙලා ඉන්නවා ඉතින් බලමු ඩ්‍රයිවර් ආවා ඉතින් ගයිස් අපේ තුන්වෙනි දවස මේ විදිහට ඉවර වෙන්නේ අපි ආය යනවා නැවතලා ඉන්න තැනට පොඩි වැස්සක් යනවා ඉතින් මේ වෙලාවේ අද ප්‍රෝග්‍රෑම් එකත් අපි ඉවර කරලා ඉතින් ඊළඟ දවසට ලෑස්ති වෙනවා තව දවස් දෙකක් අපිට මේ විදිහට ඉතුරු වෙලා තියෙනවා ඉතින් ලොකු වැස්සක් තියෙනවා බලමු පැතුරට වතුර බින්දු එයිද නැද්ද දන්නේ නැහැ ඉතින් ඔන්න ඔය වගේ තත්ත්වයක් තමයි මේ වෙලාවේ තියෙන ඉතින් නුවර එළිය හැබැයිම පෙනුම ඇවිල්ලා තියා මේ වෙලාවේ ඉතින් අපි ආයෙත් ඉන්නේ යන්නේ අපි නැවතිලා ඉන්න තැනට ඉතින් අපි තුන්වෙනි දවසේ මේ විදිහට ඉවර වෙනකොට බලමු හතරවෙනි දවසේදී මොකද වෙන්නේ කියලා ඉතින් අද ප්‍රෝග්‍රෑම් එකයි ඒකත් වීඩියෝ ටිකත් එක්ක කට් කරලා අපි බලමු වීඩියෝ එක කොහොම තියෙයිද කියලා ඉතින් ලොකු වැස්සක් නීදුමක් තියෙනවා දුර පේන්නෙත් නැහැ ෆෝන් එකත් එළියට අරගෙන බලන්න බෑ මොකද මේ පොඩි වැහි බින්දු ටිකකුත් තියෙනවා ඉතින් අපි පොඩ්ඩක් බලමු පාර දෙකට මේ යන අතරේදී චයිල්ඩ් ෆෙඩරේෂන් එකත් එකතු වෙලා තමයි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ. ඉතින් ට්‍රේනින් එක තව දවස් දෙකක් තියෙනවා. ඉතින් ඒ ට්‍රේනින් එකෙන් පස්සේ අපි ආපහු වෙනවා පුත්තලමට. ඉතින් ට්‍රේනින් එක ගැන මම ලොකු විස්තරයක් කියන්නේ නැහැ. මොකද මම මෙතනදී වීඩියෝ එකේදී නම් ගොඩක් ටාගට් කරලා තියෙන්නේ ආපු ගමන තමයි. ඉතින් වීඩියෝ එක කට් කරලා ගන්න පුළුවන් මේ කොටස් ටික අරගෙන මම වීඩියෝ එක ගේනවා. සමහරවිට වීඩියෝ එක විනාඩි 30ක් 40ක් වෙන්නත් පුළුවන්, සමහරවිට පැයක් වෙන්නත් පුළුවන්, සමහරවිට විනාඩි 20ක් 30ක් වෙන්නත් පුළුවන්. ඒක ඉතින් මට තාම කියන්න බෑ. මොකද ගත්ත වීඩියෝ ටික බලලා
කට් කරලා තමයි කියන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලගේ අදහස් අනිවාර්යෙන්ම මට ඕන. මොකද මේ වගේ දේවල් තව ඉස්සරහට කරන්නද එපාද කියන එක. මොකද මම කරන්නේ අනිවාර්යයෙන් කියන්නේ ඒක කිව්වොත් සිංහලෙන් කිව්වොත් මූලිකව මම කරන්නේ ගේමින් කාලයක් එඩිටින් කරා කොමඩි කරා මේ වගේ ගොඩක් දේවල් කරා. ඒත් දැන් කරන්නේ ගේමින්. ඉතින් මේ ගමන එන්න කලිනුත් ඔයාලා ගේම් ප්ලේ තමයි බැලුවේ. ඉතින් මේ දවස් ටිකේ හිටපු ඔඩියන්ස් එක ඇරිලාද ගන්න මම දන්නෙත් නැහැ. ඉතින් කරන්න දෙයක්වත් නැහැ ඒකට. ඉතින් ආයෙ වීඩියෝ ටික අර කලින් වගේම අප්ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලා මේ ගැනත් පොඩි අදහසක් මට දෙන්න. එතකොට මට මේ වගේ වීඩියෝක් ගේන්න පුළුවන් යන හැමතැනකම උනත්. ඉතින් අපි නවතින තැනට ගිහිල්ලා එතන නම් ආයෙත් කතා කරන්න දෙයක් නැහැ. මොකද දැන් සිය පාරකට මම හිතනවා එතන ගැන කතා කරා. ඉතින් අපි ඊළඟ දවස ගැන කතා කරමු. එහෙනම් අද දවසට මම මේ වීඩියෝ එක ගන්න එක නතර කරනවා. ඉතින් හැමෝටම ජය වේවා. ඉතින් මේ කොටස නම් මම සින්දුවක් එක්ක වීඩියෝ එක අරගෙන තියෙන. කියන්නේ සින්දුවක් ඇඩ් කරන්න මේක මේ ඇඩ් කරපු වීඩියෝ එකක්. මේකට සින්දු දාන්න බෑ කොපිරයිට් වදින හින්දා. ඉතින් ඔන්න ඔය අතරම තමයි අපේ ටීම් එක මේ දවස් පහකට මෙහෙට ගෙනිච්ච ඩ්‍රයිවර් අයියාගේ බර්ත්ඩේ එක 36 වෙනි බර්ත්ඩේ එක. ඉතින් එයා දන්නේ එයා තමයි කිව්වේ බර්ත්ඩේ කියලා. ඉතින් එයා දන්නේ එයාට මොන වගේ දෙයක් ලැබෙයිද අන්තිමට සර්ප්‍රයිස් එක බලා ගන්න පුළුවන්. අපිට ගොඩක් ලොකු දෙයක් කරන්න උනේ නැහැ. මොකද අපි ගිය ගමනත් අපි ආපහු ආවෙත් ගොඩක් ඉක්මනට එන්න ඕනේ දවසේ. ඉතින් මේ කලබලත් එක්ක ගොඩක් ලොකු දෙයක් කරන්න උනේ නැහැ අපිට. ඉතින් අපි ඉස්සරහට බලමු ඒ දේවල් කොහොමද උනේ කියලා. මම මේ දේවල් ටිකත් මේ වීඩියෝ එකටම ඇඩ් කරලා තියෙනවා. Happy birthday to you. Happy birthday to you. Happy birthday Kassa. Happy birthday to you. එන්න එපා එතකොට. මොකද මේ? ඉතින් guys ඔන්න අපේ දවස් 5ක ජීවිතය නුවර එළිය ජීවිතේට අපි අද සමුදෙන්න යන්නේ. ඉතින් මම මේ අපි නැවතලා ඉන්න තැන කරපු වීඩියෝ ටික නැහැ මං ගාව මේ වෙද්දි. ඒ ටික අපි මම කිව්වා ලයිව් එකකදී කියන්නම් කියලා. මෙන්න මේ වගේ ලොකේෂන් එක තමයි අපි හිටියේ. ඉතින් පාලින් පොඩි ගඟක් ගලාන යනවා. තැන ඉතින් එහෙම රෙකමන්ඩ් කරන්න එහෙම එකක් නම් මම කරන්නේ නැහැ. ඒක ඔබගේ කැමැත්ත. ඉතින් අද තියෙන්නේ අපිට අපි ප්‍රෝග්‍රෑම් එකේ පොඩි ප්‍රැක්ටිකල් එකක් වගේ දෙයක් නුවර එළියම පොඩි ස්කූල් එකක ළමයි ඉන්න. ඉතින් අපි අද ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එක කට් කරලා ඔක්කොම කරලා අවුට්පුට් කරලා ඉතින් ඒක වීඩියෝ එකේ අවුට්පුට් එක අපේ රිසල්ට් එක අප්ලෝඩ් කරලා ඔයාලට බලන්න සමහරට ලබන සතිය වගේ පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේක තමයි අපි නැවතලා හිටපු ලොකේෂන් එක. ඉතින් guys අද දවසට ගිහිල්ලා අපි බලමු අද දවස මොකද වෙන්නේ. ඒ වගේ මම හිතනවා අද අපිට රෑ 11 12 වගේ වෙනකොට ආයෙත් උත්තනමට එන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් අපි යමු අද දවසට. අද නම් වෙනදට වැඩිය පුදුම සීතලක් තියෙන්නේ. ඉතින් guys මං අදට උදේ මෙන්න මේ කොටසින් නවත්තන වීඩියෝ එක. hello guys ඉතින් අපි අපේ ගමන නිමා කරන ගමන් තමයි තියෙන්නේ. ඉතින් අපි මේ වෙනකොට නුවර එළියෙන් පිටත් වෙලා දැන් නුවරට තමයි යන්නේ. ඉතින් අපි ඉස්සරහට කොහොම ගිහිල්ලා ආයෙත් උත්තරම දක්වා යනවා. ඉතින් අපි මේ අතරමඟදී මිදි යාපනය දෙන්නේ ඉස්සරහට. ඉතින් අපි පොඩි පැලවර්ග ටිකක් බලන්න කියලා හිතනවා. කොතනද මිදි තියෙන්නේ? ඉස්සරහට උනේ මිදි හරියන්නේ නැහැ. මම හොයන්නේ තේ උත්තරමට තේ ගේන්න හදන්නේ. ඉතින් අපි බලමු තේ පැලවර්ගයක් තියෙනවා කියලාත් කිව්වා. පොඩ්ඩක් ඉඳිපෙන්න කිරි උඩට ගෙනන්කො ගෙන හරි බලමුත් එක මේ හරි මොනවද තියෙන්නේ මේ රොස්මරි සැල්දරි අයි
අයි මේ වගේ නම් බලන්න මොහමතුන් පැලවර්ග ඔයටිගේ තියෙන රෝස්මරි මේ හරිනම් දැකලා පුරුදු පැළමයි තියෙන්නේ ඉතින් මේක නම් මේ අපේ ගෙදරත් යම මේ මල් වර්ගේ මේ අතින් අපේ ගියා මේ මල් නම් මොනවද මම ඉතින් ගයිස් අපි පොඩ්ඩක් මේ පැත්තට ගිහින් බලමු මොනවද තියෙන්නේ මෙතන නම් තියා මේ මේවට කියන උකුරස්ස නේද ඒවා වෙන්න ඕන මෙතනින් පල්ලයක් තියෙන පැලතාවනටම අයිති කොටස් වෙන්නදී පොඩි ගඟක් ගලන යනවා කට්ටිය නානවා ඉතින් අපි වීඩියෝ එකේදී බලමු මොන වගේ වීඩියෝ එකක් ඇදෙයි කියලා මොකද දැන් වීඩියෝ එක තියෙන්නේ මටවත් හොයන්න බැරි මම එකක්වත් බැලුවේ නෑ සමහරවිට මට වෙනම සවුන්ඩ් දෙන්න වෙයි දැන් ඇඩප් කරන්න උනොත් තමයි කේස් එක හරි කමන්නේ අපි වීඩියෝ එකේදී බලමු මොන වගේ වේද කියලා ඔය විදිහට අපේ නුවර එළිය ගමන ඉවර වෙනවා පොඩි සර්ප්‍රයිස් එකකුත් එක්ක අතර මේක අපිට ගොඩක් ලොකුට එහෙම කරන්න උනේ නැත්තේ අපි හිටිය වාතාවරණෙත් එක්ක ඉතින් අපි ඒකත් බලාගෙන මේ වීඩියෝ එකට නිමාවක් දෙමු ඉතින් ආයෙත් දවසක මෙන්න මේ වගේ මොකක් හරි ගමනකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන ඉතින් හැමෝම තමන්ගේ අදහස පාලින් කමෙන්ට් කරන්න ඒ වගේ වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් කරලා අනිවාර්යයෙන්ම වීඩියෝ එක තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න මොකද ඒක සෑහෙන වටිනවා මම මේ ඇඩ් කරලා දෙන්නම් වීඩියෝ එකේ අතර මැද කොටස ඉතින් අපි යමු සර්ප්‍රයිස් එකත් එක්ක වීඩියෝ එකේ අවසානයේ ඉතින් හැමෝටම ජය වේවා Happy birthday